සියලු දෙනාටම ප්‍රාර්ථනා කරනවා. අද දින අපි සූදානම් වෙන්නේ අතීත කාලයේ වාක්‍ය කොහොමද ප්‍රශ්න වලට හරවන්නේ කියන එක සාකච්ඡා කරන්නයි සූදානම් වෙන්නේ. එහෙමනම් අපිට කලින් වීඩියෝ එකේ අපිට තියෙනවා හදන්න නෙගටිව් ඒ කියන්නේ නැත යන අර්ථයේ වාක්‍ය හදාගන්නේ කොහොමද කියලා වාක්‍ය තුනක් දීලා තියෙනවා ඒක කරන්න කියලා. අපි ඒක සාකච්ඡා කරමු එහෙනම් ඉස්සර වෙලාම. අපේ පළවෙනි වාක්‍ය තිබ්බේ ඇය බස් එකේ හිටියා. දැන් අපිට අහන්න ඕනේ ඇය බස් එකේ හිටියා ඇය බස් එකේ හිටියේ නෑ කියන්නයි ඕනේ. එහෙනම් ඇය බස් එකේ හිටියේ නෑ කියනකොට අපිට කොයි ආකාරද යන්නේ? ඇය බස් එකේ හිටියා කියන්නේ දැන් දන්නව නේද? කොහොමද එන්නේ? she was at නැත්නම් in the she was in the bus. එතකොට අපිට කියන්න ඕනේ ඇයි බස් එකේ හිටියේ නෑ කියන්න ඕනේ. දැන් නෑ කියන්න මොකද අපි කරන්නේ? නෑ කියන්නේ දැන් දන්නව නේද? helping verb එක ළඟට අපි not එකතු කරන්නේ. මේ තියෙන්නේ helping verb එකනේ. දැන් is, am, was, will be, shall be ඒවා අපි helping verbs හැටියට ගන්නවා. එහෙනම් මේ was ළඟට අපි මොකද කරන්නේ? not එකතු කරනවා. එතකොට නැති යන අර්ථය හැදෙනවා. She was not in the bus වෙනවා. ඊට පස්සේ අපේ දෙවෙනි වාක්‍යය හැටියට තිබ්බා අපි ගෙදර හිටියේ. අපි ගෙදර හිටියේ. බලන්නකො අපි ගෙදර හිටියේ. දැන් අපිට කියන්න ඕනේ අපි ගෙදර හිටියේ නෑ කියන්න ඕනේ. කොහොමද අපි ගෙදර හිටියා කියලා කියන්නේ? එහෙනම් we were at home නේද? we were at home වෙනවා. එහෙනම් අපි දැන් ගෙදර හිටියේ නෑ කියන්න ඕන නම් අපි අර was were ඒ කියන්නේ helping verbs ළඟට not එකතු කරන්න ඕන කියලා දැන් දන්නවා ටික ටික නේද? එහෙනම් කොහොමද ගන්නෙ? we were not at home. We were not at home. අපි ගෙදර හිටියේ නැහැ. තව ඊට පස්සේ ඔයාගේ සල්ලි මේසේ උඩ තිබුණා කියවනේ නේද? තිබුණේ නැහැ කියන්න ඕනේ. නම් කොහොමද කියන්නේ? your money. ඔන්න subject එක ගත්තා නේද? your money. ඊට පස්සේ අපිට මොකක්ද ඕන වෙන්නේ? was නේද? එහෙනම් your money was නැහැ කියන්න not එකතු කරන්න. එහෙනම් your money was not on the table වුණා. ඔන්න අපි පසුගිය වීඩියෝ එකේ තිබ්බ වාක්‍ය තුන නැත යන අර්ථයේ හදන ආකාරය කතා කරේ. එහෙමනම් අද අපි සාකච්ඡා කරමු කොහොමද ප්‍රශ්නයක් හදාගන්නේ කියලායි කියන්නේ. ඔය was වල ප්‍රශ්නයක් හදාගන්න. එහෙමනම් බලන්නකො දැන් අපිට ප්‍රශ්නයක් නිර්මාණය කරගන්න ඕන වෙනකොට අපි දන්නවා දැන් මොකද්ද කරන්න ඕන කියලා පොඩි මතකයක් තියෙනවා. ඒ කියන්නේ දැන් අපි ඊසෑම්මාවල නම් කරා මතකද helping verb එක වාක්‍ය මුලට ගෙනාවා නේද? එහෙනම් මේකෙත් වෙනසක් වෙන්නේ නැහැ. helping verbs ගෙන්න වාක්‍ය මුලට. අර කාලයත් එක්ක විතරයි වෙනස වෙන්නේ. එහෙනම් දැන් අපි හිතන්නකෝ සරලව අපි උදාහරණයක් කතා කරමුකෝ පහසුවෙන් මතක තියාගන්න. දැන් අම්මා ගෙදර ඉන්නවා කියලා වලට අපි කිව්වේ අම්මා ගෙදර ඉන්නවා කිව්වහම ඔයාලා දන්නවා mother is at home කියලා. අම්මා ගෙදර දැන් හිටියා කිව්වනම් mother was at home වුණා. අම්මා ගෙදර නෑ වුණොත් ඔන්න වර්තමාන කාලයට ආව නැත යනත්. එහෙනම් mother is not at home. අම්මා ගෙදර හිටියේ නෑ වුණා නම් ඔන්න යනවා අතීත කාලයේ අපට නැත යන අර්ථය. එහෙනම් mother was not at home. දැන් අපට ඕනේ අම්මා ගෙදර ඉන්නවද කියලා අහන්න ඕනේ. අම්මා ගෙදර හිටියද කියලා අහන්න ඕනේ. බලන්න මේ දෙකේ වෙනස මොකක්ද කියලා. එකක් තියෙනවා අම්මා ගෙදර ඉන්නවද කියන එක වර්තමාන කාලයේ අපට ඒ කියන්නේ affirmative මේ present එකේ question එක තියෙනවා. ඊට පස්සේ අම්මා ගෙදර හිටියද කියලා අහනකොට අපට past එකේ question එක තියෙනවා. වෙනස ඔච්චරයි තියෙන්නේ. ඒතර helping verbs තමයි වෙනස් වෙන්නේ. එහෙනම් අම්මා ගෙදර ඉන්නවද අහනකොට දැන් මං හිතනවා අපිට පුළුවන් කියලා උත්සාහයක් දරන්න. දන්නවා helping verb එක මොකද්ද වර්තමාන කාලයේ එක වචනයවත් එක තියෙන කියලා. එහෙනම් helping verb එක කියන වාක්‍යයේ මුලට කොහොමද එහෙනම් එන්නේ? is mother at home. is mother at home ඔන්න වර්තමාන කාලේ. දැන් අපිට එහෙනම් අහන්න ඕනේ අම්මා ගෙදර හිටියද කියලා අහන්න ඕනේ. හිටියද? ඉන්නවද හිටියද? බලන්නකො වෙනස්කම.
නේද? අපි කතා කරනකොට හොඳින් අවබෝධ කරගන්න ලියන්න උනත් මොනවට උනත් අපි ඒ අදාළ helping verb එකත් එක්ක වැඩ කරන කාලයට අනුව. එහෙනම් බලන්න අම්මා ගෙදර හිටියද උනහනම් helping verb එක කියන වාක්‍යයේ මුලට. එහෙනම් මොකද කරන්නේ? was mother at home. was mother at home. ඔය ආකාරයට ඔන්න අපිට helping verb එක ගේන්න පුළුවන් වාක්‍යයේ මුලට ප්‍රශ්නයක් නිර්මාණය කරන්න. දැන් අපි පළවෙනි වාක්‍යයේ හැටියට තිබ්බේ ඇය රෝහලේ හිටියා. මොකක්ද අපිට තිබ්බේ? ඇය රෝහලේ හිටියා. එහෙනම් බලන්න ඇය රෝහලේ හිටියා කිව්වහම ඔයාලා දන්නව දැන් කොහොමද වාක්‍ය නිර්මාණය කරන්නේ affirmative වාක්‍ය කියලා නේද? ඇය රෝහලේ හිටියා. එහෙනම් කොහොමද හැදෙන්නේ? She was කොහෙද හිටියා කියන්නේ? In the hospital. She was in the hospital. එහෙනම් ඇය රෝහලේ හිටියේ නෑ කියන්න දැන් පුළුවන් ද ඔයාලට බලන්නකෝ. එහෙනම් she was not in the hospital. දැන් එහෙනම් අපි අහන්න ඕනේ ප්‍රශ්නයක්. ඇය රෝහලේ හිටියද? ඇය රෝහලේ හිටියද කියලා අහනවා. එහෙනම් කොහොමද අපි අහන්නේ? was කියන එක ගේනවා වාක්‍යයේ මුලට නේද? was she in the hospital? Was she in the hospital? ඔන්න ඇය රෝහලේ හිටියද කියලා අහනවා. ඊළඟට අපිට තව වාක්‍යයක් කතා කරලා තිබ්බා. මම ඒ දවස්වල දුප්පත්ව සිටියා. නේද? මම ඒ දවස්වල දුප්පත්ව සිටියේ. මම ඒ දවස්වල දුප්පත්ව හිටියේ. කොහොමද අපි කියන්නේ ඒක බලන්න. එහෙනම් මම දුප්පත්ව සිටියේ. එහෙනම් I මොකක්ද දෙන්නේ? was. ඒ අතීත කාලයේන වාක්‍යය. එහෙනම් I was දුප්පත් කියන්නේ මොකද්ද කියන්නේ? poor. එහෙනම් I was poor. ඒ දවස්වල කියනකොට those days වෙනවා. එහෙනම් I was poor those days. දැන් ඒ දවස්වල මම දුප්පත් හිටියේ නෑ කියන්න ඕනේ. එහෙනම් කොහොමද වෙන්නේ? I was මෙතන මොකද කරන්නේ? නෑ කියන්නේ not එකතු කරන්නේ. එහෙනම් I was not poor those days වෙනවා. එහෙනම් දැන් ප්‍රශ්නයක් අහනවා මම ඒ දවස්වල දුප්පත්වද හිටියේ කියලා අහනවා. කොහොමද දැන් අහන්නේ? helping verb එක ගේන වාක්‍යයේ මුලට. එහෙනම් was කියන එක ගේන්න මුලට. එහෙනම් ගන්නවා was I poor those days. was I poor those days. ඔන්න අපි ප්‍රශ්නයක් නිර්මාණය වෙන ආකාරයේ helping verbs ගේනවා වාක්‍යයේ මුලට. ඊට පස්සේ තව එකක් අපි කතා කරා අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියා. අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියා. කොහොමද අපි කිව්වේ? mother was happy ඒ වෙලාවේ කියනකොට at that time. නේද? එහෙනම් අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියේ නෑ වෙනකොට මොකද උනේ? mother was not happy at that time. දැන් අහන්නේ එහෙනම් අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියද? අම්මා ඒ වෙලාවේ සතුටින් හිටියද? කොහොමද අහන්නේ? was කියන ගේන වාක්‍යයේ මුලට. එහෙනම් was mother happy at that time. ඔන්න ඔය ආකාරයට අපිට ප්‍රශ්න නිර්මාණය කරන්න පුළුවන්. අපි අහන්නේ ඔයා සතුටින්ද ඉන්නේ? අපිට දැන් චුට්ටක් බලන්න උත්සාහ කළා. දැන් ඔන්න ඔයා සතුටින්ද ඉන්නේ කියනකොටම තේරුම් ගන්න මේ අහන්නේ නම් මොන කාලේද කියලා බලන්න. ඔයා සතුටින්ද ඉන්නේ? ඉන්නවා කියන කාලේ තියෙන වර්තමාන කාලය. එහෙනම් කොහොමද අහන්නේ? Are you happy? youth එක අපිට දන්නවනේ මේ helping verb එක වර්තමාන කාලේ තියෙන්නේ ආ කියන helping verb එක. එහෙනම් ප්‍රශ්නයක් කරනකොට ආ කියන එක මුලට ගත්තා. එහෙනම් are you happy? ඔයා සතුටින්ද ඉන්නේ? එතකොට ඔයාලට ඕනේ මම සතුටින් නෙවෙයි ඉන්නේ. එතකොට ඒත් වර්තමාන කාලේ බලන්නකො. කතා කරන්නේ මම සතුටින් නෙවෙයි ඉන්නේ. එහෙනම් කොහොමද කියන්නේ? no. එතකොට මම ගැන කියවෙනවා නේ මම සතුටින් නෙවෙයි. එහෙනම් no I am දාලා නෑ කියන අර්ථය නැති නේද? no I am not happy. නෑ මම සතුටින් නෙවෙයි. එහෙනම් ඔයා සතුටින්ද හිටියේ? ඔය බලන්නකො ඔයා සතුටින්ද හිටියේ? එතකොට අපිට අහනවා ඔයානේ අහන්නේ. ඔයා කියනකොට තේරුම් ගන්න ඕනේ අපිට you කියන කෙනා මේ අපිට බහුවචන සබ්ජෙක්ට් එකක් හැටියට දෙන්න. were you happy? ඔයා සතුටින් හිටියේ? ඔව් මම සතුටින් හිටියේ. බලන්නකො ඔව්. ඔව් කියන්නේ දන්නවා. yes කියන්නේ මම සතුටින් හිටියේ. එතකොට අතීත කාලයෙන් කියනවා. මම සතුටින් හිටියේ. එතකොට මම ගැන කියවෙනවා. නම් yes I was happy. ඔන්න ඔය ආකාරයට අපිට ප්‍රශ්න නැත යන අර්ථයේ අපිට affirmative වාක්‍ය ඔය වගේ හදාගන්න පුළුවන් වෙනවා. එහෙනම් බලන්න මම අසනීපෙන් හිටියේ කියලා අහනවා. එහෙනම් දැන් අපිට අහන්න ඕනේ මම අසනීපෙන්ද හිටියේ? මම අසනීපෙන්ද හිටියේ? ප්‍රශ්නයක් අහන්න ඕනේ. මම අසනීපෙන් හිටියේ කිව්වහම I was sick නේද? I was sick වෙනවා. එහෙනම් මම අසනීපෙන් නෙවෙයි හිටියේ වෙනකොට I was not sick වෙනවා. එහෙනම් ප්‍රශ්නයක් අහනවා මම අසනීපෙන්ද හිටියේ? was I sick? ඊට පස්සේ බලන්න
අපි බස් නැවතුම්පලේ හිටියා. අපි බස් නැවතුම්පලේ හිටියා. ඒ කියන්නේ අපි කොහේ හරි හිටියා කියලා කියනවා. බලන්නකෝ. එහෙනම් අපි බස් නැවතුම්පලේ හිටියා කියන්නේ දැන් දන්නවා. කොහොමද කියන්නේ? we were. ඇයි අපි were ගත්තේ? අතීත කාලේ වාක්‍යයක සබ්ජෙක්ට් එක බහුවචන නම් helping verb එක හැටියට මොකක්ද අපිට තියෙන්නේ? were කියන එක තමයි. එහෙනම් we were in the bus stand නේද? we were in the bus stand. එහෙනම් දැන් බලන්න අපි බස් නැවතුම්පලේ හිටියේ නැහැ කියන්න ඕනේ. එහෙනම් we were not in the bus stand. එහෙනම් ප්‍රශ්නයක් අහනවා අපි බස් නැවතුම්පලේද හිටියේ කියලා අහනවා. එහෙනම් කොහොමද එන්නේ? helping verb එක ගේන වාක්‍යයේ මුලට කොහොමද එන්නේ? were we in the bus stand. අපි බස් නැවතුම්පලේ හිටියද? දැන් ඔය වගේ අපිට සරලව හිතන්න. දැන් කාලයට වෙනස් කර සබ්ජෙක්ට් වෙනස් කර helping verbs දම එක ඒවට වෙනස් කර වාක්‍ය නිර්මාණය කරන්න ඕනේ. දැන් හිතන්නකෝ සරල වාක්‍ය අපි ඔය විදිහට යන්න. දැන් අපිට කියන්න ඕනේ අපි හිතන්නකෝ මම දක්ෂ නැද්ද කියලා අහනවා. දැන් ඉතින් මනස ගෙනියන්න ඉක්මනට. මම දක්ෂ නැද්ද? දැන් දක්ෂයි කියන්නේ වර්තමාන කාලේ නම් මම දක්ෂ නැද්ද කියලා අහනවා. ඔන්න එතකොට අපිට එනවා බලන්නකො මේ වර්තමාන කාලේ නැත යන අර්ථය ප්‍රශ්නාර්ථයට එනවා. ඒතර දැන් චූටි දේවල් හිතන්න එහෙම. පොඩ වෙනස් කරන්න. ඇයි ලස්සනයිද වුණාම බලන්නකො ඒකත් වර්තමාන කාලේට එන එක ප්‍රශ්නයක් හැදෙනවා. නේද? ඒතර ප්‍රශ්නයක් අහන හැටි අපි අවබෝධ කරගන්නවා. එතකොට ඔවුන් එතන ඉන්නවා. ඔවුන් එතන ඉන්නවා. ඒ කියන්නේ කෙනෙක් කොහේ හරි ඉන්නවා කියලා කියනවා. ඒතකොට ඔන්න ඇත යන අර්ථي වාක්‍යයක් හැදෙනවා. නේද? වර්තමාන කාලේ. ඔය වගේ පොඩ subjects වෙනස් කර helping verbs වෙනස් කර කාලය කියන එකත් වෙනස් කර පොඩි වාක්‍ය හදන්න. එතකොට ඔයාලටත් අර මතක හිටියේ මේ is am was භාවිතේ. එහෙනම් අපිට ඔන්න අද අපි සාකච්ඡා කරේ කොහොමද වාක්‍යයක් මේ was වාක්‍ය හැදීමේදී කොහොමද අපි ප්‍රශ්නයක් කරන්න කියලා. එහෙනම් මම හිතනවා දැන් ඔයාලට අර අපි වර්තමාන කාලයේ වාක්‍ය නිර්මාණය කරපු නිසා ඒවා අපි කොහොමද ඇත යන අර්ථයේ වාක්‍ය නිර්මාණය වෙන්නේ නැත යන අර්ථයේ නිර්මාණය වෙන්නේ ප්‍රශ්නාර්ථයේ නිර්මාණය වෙන්නේ නැත යන අර්ථයේ ඔය වගේ අපිට පහසුයි තේරුම් ගන්න මේ පාස්ට් එකටත් එනකොට. ඒ කියන්නේ අපිට ඇත යන අර්ථයේ වාක්‍ය නිර්මාණය වෙනවා නම් පාස්ට් එකේනොත් සබ්ජෙක්ට් එකව was ගැලපෙන එක ගත්තා වාක්‍ය ඉතුරු හරිය නිර්මාණය කරා. නැත යන අර්ථයක් නිර්මාණය කරන්න ඕන නම් අතීත කාලයේදී සබ්ජෙක්ට් එක ගත්තා was helping verbs ගත්තා ගැලපෙන එක ඊට පස්සේ not කියන එක ගත්තා අපි වාක්‍ය ඉතුරු හරිය නිර්මාණය කරා. ප්‍රශ්නයක් කරනකොටත් කරේ එහෙනම් අපි was කියන helping verbs වාක්‍යය ගේනවා කොහෙද මුලට. ඒ මුලට ගෙනත් අපි ප්‍රශ්න නිර්මාණය වෙනවා. නිර්මාණය කරගන්න පුළුවන්. එතකොට was ආව subject එක ඊට පස්සේ වාක්‍ය ඉතුරු හරිය නිර්මාණය කරන්න. එහෙනම් ඔය ආකාරයට තමයි අපි ප්‍රශ්නයක් නිර්මාණය කරන්නේ. එහෙනම් ඔයාලට ඊළඟ වීඩියෝ එකට අපි යන්න කලින් අපි අර වාක්‍ය තුනක් තියෙනවා ඔයාලට දීලා ගෙදරින් නිර්මාණය කරන්න කියලා. ඇයි බස් එකේ හිටියා? අපි ගෙදර හිටියා. ඊට පස්සේ ඔයාගේ සල්ලි මේසෙ උඩ තිබුණා. ඔය වාක්‍ය ටික බලන්න නැවත හිතන්න. හිතලා ඇත යන අර්ථයේ වාක්‍යයක් නැත යන අර්ථයේ වාක්‍යයක් ප්‍රශ්නාර්ථයකට දාලා තනියම නිර්මාණය කරන්න. එතකොට ඔයාලට කොහොමද ඔය අපිට was කියන එක භාවිතා කරන්න කියන එක තේරුම් ගන්න පහසුයි. ඊට පස්සේ ඔයාලා තව කරන්න දැන් සරල වාක්‍යයක් අරගන්න. ඒ වාක්‍ය පොඩි එකක් අරගෙන ඊට පස්සේ ඔයාලා ඒක ගේන්න වර්තමාන කාලෙට. දැන් අපි හිතන්නකෝ සරලව අපිට ගන්න පුළුවන් දැන් ඔවුන් පාසලේ ඉන්නවා කියන එක හිතන්නකෝ. දැන් ඔවුන් පාසලේ ඉන්නවා කියන එක අරගෙන ඕක ඇත යන අර්ථේ නැත යන අර්ථේ ප්‍රශ්නාර්ථේ නැත යන අර්ථේ ප්‍රශ්නාර්ථේ දාන්න. ඊට පස්සේ දැන් ඒකටම දාන සබ්ජෙක්ට් එක වෙනස් කරලා මම පාසලේ ඉන්නවා කියලා. එතකොට මම පාසලේ ඉන්නවා මම පාසලේ නැහැ ඒකත් හදන්න අර විදිහටම දාලා. ඊට පස්සේ දාන්න ඒක වචන සබ්ජෙක්ට් එක ඇය කියලා හිතන්නකෝ ඇය පාසලේ ඉන්නවා නැත්නම් ගුරුවරයා පාසලේ ඉන්නවා. එතකොට ඉන්නවා නැහැ ඉන්නවද නැද්ද? ඔය ආකාරයට ඔයාලා නිර්මාණය කරන්න ඒ වර්තමාන කාලේ. ඊට පස්සේ අතීත කාලයටත් ওই විදිහටම හදන්න. ඇයි පාසලේ හිටියා? ඇයි පාසලේ හිටියේ නෑ? ඇයි පාසලේ හිටියද? ඊට පස්සේ ඔවුන් කියන එක දාලා ඔවුන් පාරේ ඉන්නවා නැත්නම් ඔවුන් පාසලේ ඉන්නවා. ඔවුන් පාසලේ නෑ. ඔවුන් පාසලේ ඔවුන් පාසලේ හිටියා. ඔවුන් පාසලේ හිටියේ නෑ. ඔවුන් පාසලේ හිටියද? ඔන්න ඔය ආකාරයට ඔයාලටත් පුළුවන් වෙයි වාක්‍ය නිර්මාණය කිරීමේදී උත්සාහ කරොත්
මේ වගේ වෙනස්කම් තව තවත් ඉක්මනට හඳුනා ගන්න. එහෙමනම් අපි ඔයාලා අර වාක්‍ය තුන හදන්න ක්වෙස්චන් වලට දාන්න. අපි ඊළඟ වීඩියෝ එකේදී සාකච්ඡා කරනවා නැත යන අර්ථේ ප්‍රශ්නාර්ථයක් කොහොමද කරන්නේ කියලා.